කොළඹ ප්‍රදේශයේ පදිංචි දරුවන් කිහිප දෙනෙකු ඇතුළු පවුලේ සාමාජිකයන් පිරිසක් ඊයේ ගාල්ල ප්‍රදේශයට යන්නේ විනෝද ගමනක් සඳහා. ඔවුන් ඊයේ රාත්‍රී ආහාර ලබා ගැනීම සඳහා ඉන්දියානු අවන්හලක් වන ගාල්ලේ ඉන්දියන් හට් වෙත ගොස් තිබෙනවා. එහිදී මෙම පිරිස ආහාර ඇනවුම ලබා දී ඇති අතර ඔවුන් එය බාරගෙන තිබෙනවා. නමුත් මිනිත්තු 30කට පමණ පසුව ආපන ශාලාවෙන් දැනුවත් කර ඇත්තේ ආහාර අවසන් වීම හේතුවෙන් ආහාර ලබා දිය නොහැකි බවයි. මේ සමග ආපන ශාලාවේ කාර්ය මණ්ඩලය සහ අදාළ පවුල අතර බහින් බස් වීමක් ඇතිව තිබෙනවා. එහිදී බහින් බස් වීම ගැටුමක් දක්වා දුරදිග ගොස් ඇති අතර කාර්ය මණ්ඩලයේ පහර දීම් වලින් 28, 17 සහ 14 හැවිරිදි පිරිමි පුද්ගලයන් තිදෙනෙක් දැඩි තුවාල ලබා තිබෙනවා. நான் புள்ளைய வாரான், போலீஸ் வாரான். எப்படி நாசி வேனுக்கு போற சொன்னீங்க? நாசி புள்ளைய பேபி சரி வாங்க வாங்க.